එකෝ මත්තක කාලෙක අපේ මෙත්පල් රජතුමා හරිම දැහැමින් සෙමින් රට පාලනය කරන සමයක ඒ රටේ කෙළවර අමුතු ගමක් තිබුණා. ඒ ගමේ මිනිස්සු වැඩ කරන්න නම් අන්තිමයි. හැබැයි වැඩ ගැන ප්ලෑන් කරන්න නම් ලෝක කුසලානේ දිනන්න පුළුවන් ජාතියේ අය. ඒ නිසාම මේ ගමට නම වැටුනේ ප්ලෑන් ගම කියලා. මේ ප්ලෑන් ගම හිටිය අමුතුම අමුතු මෝඩ තක්කඩියෝ හතර දෙනෙක්. ඒ වෙන කවුරුත් නෙමේ, ජිතා, සුමිල්, සැන්ඩු සහ රසා කියලා. ඉතින් අද ඉඳලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ හතර දෙනා එකතු වෙලා ප්ලෑන් ගම අනාගෙන රට වටේම නාගෙන කරන අන්තිම මරි මෝඩ වැඩ. ඉතින් ඔයාලටත් මේවා බලන්න ඕන නම් ඉක්මනින්ම ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඔබන්න. එතකොට මේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලටත් දැනගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඔයාලට බුදු සරණයි, දෙවි පිහිටයි.